සිගරට් බොන්නේ නෑ, ගෑනු පස්සේ යන්නේ නෑ, නන්නත්තාර වැඩ කරන්නේ නෑ, අනුන්ට ඊර්ෂ්‍යා කරන්නේ නෑ, කේලම් කියන්නේ නෑ, අනුන්ගේ දේ සොරකම් කරන්න යන්නේ නෑ, මෛත්‍රී සිතින් ඉන්නේ, ලෝතර භාග්‍ය බුදුරජාණන් වහන්සේ කෙරෙහි අචල ශ්‍රද්ධාවෙන් ඉන්නේ, ධර්ම රත්නය කෙරෙහි, ආර්ය මහා සංඝ රත්නය කෙරෙහි, ජය ශ්‍රී මහා බෝධි හාමුදුරන් වහන්සේ කෙරෙහි අචල ශ්‍රද්ධාවෙන් ඉඳගෙන මම ප්‍රකාශ කරන්නේ මගේ දරුවන්ටත් ඔබේ දරුවන්ටත් හැම දෙනාටම සෙතක් ශාන්තියක්ම වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඊර්ෂ්‍යා කරන්න එපා කවදාවත්. සතුටු වෙයල්ලා ඊර්ෂ්‍යාව අතහැරපල්ලා කියලා තමයි හැමදාමත් කියන්නේ. ඉතින් එහෙම ඉන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා ඔබටත් මටත් අපි හැමෝටම. එතකොට හරියාවි, කිරි උතුරාවි, රටත් ලෝකයත් ලස්සනට සරු සාරවත් වේවි. මේ ඉර හඳ තාරකා ගහකොළ ඇලදොල ගංගා මහා සමුද්‍ර ලස්සනට ගලාවි. ඒ සොබාදහමේ සුවපත් බවින් ඔබ හැම අප හැම දෙනාටම සුවපත් භාවයම ලැබේවා. ආයුෂ බොහෝ වේවා..